හෙලෝ කොහොමද ඉතින්? ඔන්න අදට පැකේජ් එකක් ගන්නලා තියෙනවා අන්බොක්ස් කරලා බලන්න. ඔයාලට පේන ඇති සාමාන්‍ය සයිස් පැකේජ් එකක් තමයි අද තියෙන්නේ. එහෙනම් වෙනද වගේම මුලින්ම බලෙමු අද තියෙන අයිටම් එක මොකක්ද කියලා. මෙන්න මේ අයිටම් එක තමයි මම අද ගෙන්නලා තියෙන්නේ. වයර්ලස් හෙඩ්ෆෝන් එකක් Remax brand එකේ. මේකේ ප්‍රයිස් එක උනේ 4370යි. ගොඩක් කලින් වීඩියෝස් වල කමෙන්ට් වල ඉල්ලලා තිබ්බ අයිටම් එකක් තමයි මේක. ඒ නිසා තමයි මම හොයලා හොඳම අයිටම් එකක් විදිහට මට සෙට් උනේ මේක. මේක තමයි මේක ගෙන්නුවේ. මේක මම අද ගෙන්නුවේ ගැජට් සිටි එකෙන්. ඇත්තටම ගැජට් කිව්ව මතක් වෙන ප්ලේස් එකක් තමයි ගැජට් සිටි කියන්නේ. මම ගොඩක් වෙලාවට අයිටම් ගන්න තැනක් තමයි මේකත්. ඒ වගේම මම කලින් වීඩියෝ එකකුත් කරා මෙන්න මේ ring light එක ගෙන්නුවෙත් මෙයාලගෙන්. මේකෙත් බලුව නැති කට්ටිය ඉන්නවා නම් මෙන්න මේ පැත්තෙන් කාඩ් එක දාන්නම්. ඒක ඩීටේල්ස් ටිකත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. එහෙනම් ඔය විදිහට තමයි තියෙන්නේ. වැඩි කතා නැතුව අපි යන අන්බොක්සිං එකට. ඔන්න එහෙනම් මෙන්න මේ විදිහට තමයි පැක් කරලා තිබ්බ බබල් රැප් ටික අයින් කරගත්තට පස්සේ ඔයාලට බොක්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. බොක්ස් එක ගැන අපි කතා කරොත් හොඳ ක්වොලිටි බොක්ස් එකක් හම්බෙලා තියෙනවා කියලා කියන්න පුළුවන් අතර ගත්ත ගමන්. ඒ වගේම මේකේ අයිටම් එකේ ලොකු ඉමේජ් එකක් බලා ගන්න පුළුවන්. මෙතන මොඩල් නම්බර් එක ගහලා තියෙනවා මොනෝ වයර්ලස් හෙඩ්සෙට් කියලා ගහලා තියෙනවා. මේකේ මේ සීල් ටයිප් බොක්ස් එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මේකෙත් කවර් එකක් තියෙනවා. ඔයාලට ඒක පේනවද දන්නේ නැහැ. මේ විදිහට තමයි තියෙන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව අයිටම් එක කොහොමද කියලා බලමු. ඔන්න එහෙනම් උඩින් තිබ්බ කවර් එකත් අයින් කරගත්තා. අපි බොක්ස් එක ඕපන් කරගෙන බලමු. wow box එකේ යටින් charging cable එකක් ආවා මෙන්න මේ විදිහට. box එකේ හෙඩ් එක තමයි බලා ගන්න තියෙන්නේ. අපි box එක දැනට පැත්තකින් තියාගමු. මේ විදිහට මෙන්න මේ විදිහට තමයි ඔයාලට headset එක ඇවිල්ලා තියෙන්නේ බලා ගන්න පුළුවන්. අපි ඊට කලින් charging cable එකත් එක්ක මෙතන paperworks හම්බෙලා තියෙනවා. මේක පැත්තකින් තියාගමු දැනට. wow මෙන්න මේ විදිහට තමයි headset එක වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම අතර ගත්තම හොඳ feel එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. ඒ වගේම අනිත් දේවල් ගැන අපි කතා කරොත් මෙතනින් වලට AUX cable එකක් plug කරගන්න උනත් පුළුවන්. වලට PC එකට වගේ කනෙක්ට් කරගන්න ඕන ඒක use කරන්න පුළුවන්. ඊළඟට charging port එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන buttons තුනක් තියෙනවා. volume up down on off කරගන්න සහ play pause button එක විදිහට use කරන button එක තියෙනවා. ඔය විදිහට තමයි තියෙන්නේ. ඒ වගේම මෙතනින් වලට adjust කරලා හදා ගන්න මෙන්න මේ විදිහට තියෙනවා. ඔයාලට පහසු විදිහට මේකෙන් adjust කරලා හදා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඔය විදිහට තමයි තියෙන්නේ. අපි එහෙනම් මේක on කරගෙන phone එකට connect කරගන්න බලමු. මෙන්න මේ විදිහට මේක press කරගෙන ඉන්න තමයි තියෙන්නේ. ඔන්න ඔය විදිහට light එකක් indicate වෙනවා. phone එකේ bluetooth වලට ගියා මුලින්ම. මෙන්න මේ විදිහට ඔයාලට ලේසියෙන්ම බලා ගන්න පුළුවන්. මෙතන මේක පෙයා දෙන්න තමයි තියෙන්නේ. ඔන්න විදිහට කනෙක්ට් වුණා. වලට ලේසියෙන් බලා ගන්න පුළුවන්. මේකේ බැටරි හෙල්ත් එක 3i කියලා මෙතන පෙන්නනවා percentage එකක් විදිහට. normal අනිත් ස්පීකර් වලත් ඔක බලා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි පෙන්නන්නේ. මේක සවුන්ඩ් එක කොහොමද කියලා ඔයාලට අහන්න දෙන්න විදියක් නැහැනේ. මම චෙක් කරලා බලලා ඔයාලට කොහොමද කියලා විස්තර කියන්නම්. මම මේකේ දැනට ප්ලේ කරගන්නවා මෙන්න මේ මියුසික් එක.
මම මයික් එකට ලං කරලා බලන්න ඔයාලට සමහර විට ඇහෙනවා ඇති. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. අතරම මේකේ හොඳ සවුන්ඩ් එකක් තියෙනවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. එළියටත් හොඳට ඇහෙනවා. ඒ වගේම මම ඔයාලට දාලා චෙක් කරලා කියන්නම් මේකේ සවුන්ඩ් එක මොන වගේද කියලා. මම ඇත්තටම චෙක් කරලා බැලුවා මේකේ සවුන්ඩ් එක කොහොමද කියලා. ඇත්තටම හොඳ සවුන්ඩ් එකක් තියෙනවා. ඔයාලා ගොඩක් කට්ටිය අහන දෙයක් තමයි හෙඩ්ෆෝන් එකක් ගත්තම බේස් එක කොහොමද කියලා. ඇත්තටම මේක කියන්න පුළුවන් හොඳ බේස් එකක් තියෙනවා. ඒ වගේම සවුන්ඩ් ගොඩක්ම ක්ලියර්. ඒ වගේම අනිත් විශේෂත්වය තමයි මේකේ ප්ලේ ටයිම් එක තියෙනවා පැය 12ක්. මේකේ charging time එක සාමාන්‍යයෙන් පැය 3ක් වගේ තමයි යාලා දීලා තියෙන්නේ. ඒ වගේම ප්ලේ ටයිම් එක පැය 12ක් තියෙනවා. ඒකත් ඇත්තටම ලොකු විශේෂත්වයක්. මොකද මේ ගොඩක් වෙලාවට ඒ වගේ ප්ලේ ටයිම් එකක් හම්බෙන්නේ නැහැ. මේක ඇත්තටම මම සාමාන්‍යයෙන් මේක යූස් කරලත් බැලුවා. ඇත්තටම හොඳ බැටරි ලයිෆ් එකක් තියෙනවා කියලා ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඒ වගේම මේක දාගත්තට පස්සේ හොඳට මේ වටේ තියෙන noise cancellation එක හොඳට තියෙනවා කියලා කියන්න පුළුවන්. මේක හොඳට කනට සෙට් වෙන විදිහට තමයි මේ ඩිසයින් එක තියෙන්නේ. ඒකෙන් හොඳ අපිට වටේ පිටේ තියෙන noise ඇහෙන්නේ නැති වෙන්න හොඳ clear sound experience එකක් ගන්න පුළුවන්. ඇත්තටම රෙකමන්ඩ් කරන්න පුළුවන් item එකක් තමයි මේක. ඔයාලටත් ගන්න නම් details මම පහළ description එකේ දාලා තියෙනවා. මේකෙන් ගිහිල්ලා තව වැඩි දුර විස්තරත් බලලා ඔයාලට order එකක් දානවා order කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි අද item එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ නේ. ඇත්තටම මම හිතුවට වැඩිය හොඳ quality එකක් තියෙනවා කියලා කියන්න පුළුවන් මේ item එකේ. ඔයාලට දැක්කම idea එකක් එන්නේ නැති කොහොමද කියලා මට නම් කියන්න පුළුවන්. ඇත්තටම මේ price range එකේ තියෙන හොඳම headset එකක් කියලා මේක. ඔය විදිහට තමයි තියෙන්නේ. ඔයාලත් use කරනවා නම් මේ headset එක පල්ලෙහෙන් comment එකක් දාගෙන යන්න කොහොමද experience එක කියලා. ඒ වගේම හොඳ නරක දෙකම දාන්න ප්‍රශ්නයක් නැහැ. කට්ටියට දැනගන්න පුළුවන්. මම මේක ගෙනල්ලා තාම දවස් දෙක තුනයි නෙවෙන්නේ. ඔයාලා දිගට පාවිච්චි කරන අය ඇති. එයා පහලින් comment එකක් දාගෙන යන්න කොහොමද මේක කියලා. එතකොට අනිත් අයට ප්‍රයෝජනවත් වෙයි ඒක. එහෙනම් මේ විදිහට තමයි අද item එක තියෙන්නේ. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් මේ වගේ ඉස්සරහට මොනවද ගේන්න ඕන වීඩියෝස් කියලා පල්ලෙහෙන් comment එකක් දාගෙන යන්න. ගොඩක් කලින් වීඩියෝස් වල comment වල ගොඩක් items තියෙනවා. අපි ඒවා ඉස්සරහට ගියමු. ඒ වගේම අලුත් items මොනවා හරි තියෙනවා නම් ඔයාලා පල්ලෙහෙන් comment එකක් දාගෙන යන්න. ඒවත් මට ඉස්සරහ ගේන items වල ප්‍රයෝජනවත් වේ. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න අපිව subscribe කරලා තියාගන්න. එහෙනම් අදට ගිහින් එන්න. goodbye.